Hi everyone, this is your favorite program දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමින් කතා කරන්නේ සෑම සියලු දෙනාටම අත්‍යවශ්‍ය වන දෙයක් සම්බන්ධවයි. ඔයාලට දකින්නකොටම ඒ ගැන අදහසක් එනවා. මොකක්ද? වාහනේ ආදායම් බලපත්‍රය කල් පැනලා, දුම් සහතිකයේ කල් පැනලා ඉවර වෙලා, රියදුරු බලපත්‍රයේ කල් පැනලා ඉවර වෙලා. එහෙම නැත්නම් අපි කියනවා වාහනේ ආදායම් බලපත්‍රයේ ලබන සතියේ කල් පනිනවා ඉවර වෙනවා. දුම් සහතිකය ලබන සතියේ කල් පනිනවා. කාලය ඉක්ුත් වෙනවා. මෙන්න මෙවැනි අදහස් අපි කතා කරනකොට කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? අන්න ඒකයි අද දවසේ පාඩම. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. වාහනේ ආදායම් බලපත්‍රයේ කල් පැනලා ඉවර වෙලා, කාලය ඉක්ුත් වෙලා. අපි මේ සඳහා කතා බහේදී භාවිතා කරන phrasal verb එකක් මම ඔයාලට කියලා දෙන්නම්. run out, run out. Run out. Run out means to expire, to come to an end, to be completely used up or consumed. expire වෙනවා, කාලය ඉක්ුත් වෙනවා. එහෙම නැත්නම් යම් දෙයක අවසානයේ දක්වා එනවා. එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම අදාළ දේ පාවිච්චි කරලා අවසానයි. පාරිභෝජනය කරලා අවසానයි. වැනි සියලු අදහස් ගෙන දෙන phrasal verb එකක් තමයි run out කියලා කියන්නේ. කතාවේදී අපි භාවිතා කරනවා කල් පනිනවා, කාලය ඉක්ුත් වෙනවා, ඉවර වෙනවා කියන අදහස ගැනීම සඳහා. ආදායම් බලපත්‍රයට අපි කියනවා vehicle revenue license. vehicle revenue license. එතකොට මොකද්ද වෙලා තියෙන්නේ? කල් ඉක්ුත් වෙලා run out. අපි ඒකට යොදා ගන්නවා present perfect tense එක has run out. The vehicle revenue license has run out. වාහනේ ආදායම් බලපත්‍රයේ කල් පැනලා, කාලය ඉක්ුත් වෙලා. The vehicle revenue license has run out. වාහනේ දුම් සහතිකයේ කල් පැනලා, කාලය ඉවර වෙලා, කල් ඉක්ුත් වෙලා. දුම් සහතිකයට අපි කියනවා vehicle emission test certificate. දැන් අපි මේක උපයෝගී කරගෙන වාක්‍ය නිර්මාණය කරනවා. The vehicle emission test certificate has run out. වාහනේ දුම් සහතිකයේ කල් පැනලා, කාලය ඉක්ුත් වෙලා. The vehicle emission test certificate has run out. මගේ රියදුරු බලපත්‍රය කල් පැනලා, කල් ඉවර වෙලා, කාලය ඉක්ුත් වෙලා. My driving license has run out. My driving license has run out. යම් භාණ්ඩයක කල් ඉක්ුත් වීමේ දිනය ගහලා තියෙනවා, මුද්‍රණය කරලා තියෙනවා. ඒක දැන් පැනලා. අපි ඒක කොහොමද කියන්නේ? The expiry date has run out. The expiry date has run out. දිනේ පැනලා. අපි කතාවේදී කියන්නේ කතා බහේදී පාවිච්චි කරන්න පුළුවන් පැටර්න් එකක් මේක. දිනය පැනලා. The date has run out. The date has run out. මගේ රියදුරු බලපත්‍රය කල් පනිනවා. එහෙම නැත්නම් කල් පනින්නේ ලබන සතියේ. මගේ රියදුරු බලපත්‍රය ඉවර වෙන්නේ, කල් ඉක්ුත් වෙන්නේ ලබන සතියේ. අපි මෙතනදී present simple tense එක භාවිතා කරනවා. ලබන සතියේ සිද්ධ වුණත් ඒ ක්‍රියාව අපි භාවිතා කරලා තියෙන්නේ ඒක නියත වශයෙන් සිදුවීමට නියමිත දෙයක් නිසා present simple tense එකයි ඒ වෙලාවේ පාවිච්චි කරලා තියෙන්නේ. My driving license runs out next week. My driving license runs out next week. දැන් බලන්න මේක. අපි කියනවා වාහනේ ආදායම් බලපත්‍රය කල් පනිනවා, කාලය ඉක්ුත් වෙනවා ලබන සතියේ. එවැනි අවස්ථාවක ඔයා ඒක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? The vehicle revenue license runs out next week. The vehicle revenue license runs out next week. වාහනේ දුම් සහතිකයේ කල් පනිනවා, කාලය ඉක්ුත් වෙනවා ලබන සතියේ. The vehicle emission test certificate runs out next week. The vehicle emission test certificate runs out next week. වාහනේ ආදායම් බලපත්‍රයේ දැනටමත් කල් පැනලා, ඉවර වෙලා. The vehicle revenue license has already run out. Has already run out. Run out. දැනටමත් කල් පැනලා. Has already run out. The vehicle revenue license has already run out. වාහනේ ආදායම් බලපත්‍රය දැනටමත් කල් පැනලා, කල් ඉක්ුත් වෙලා. වාහනේ දුම් සහතිකයේ දැනටමත් කල් පැනලා, කාලය ඉක්ුත් වෙලා. මන් දෙතුන් වතාවක් එකම දේවල් කියන්නේ ඔයාට මේ වචන භාවිතා කරන ආකාරයත් වචන මතක තබා ගන්නත් ඕන නිසා.
The vehicle emission test certificate has already run out. The vehicle emission test certificate has already run out. දැන් අපි මෙතෙක් ඉගෙන ගත්ත වචන අතරින් අත්‍යවශ්‍ය වෙන වචන දෙකක් ඔයාට තියෙනවා. මොකක්ද? වාහනේ ආදායම් බලපත්‍රයට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකක්ද? Vehicle revenue license. Vehicle revenue license. මෙන්න මේ වාගේ එදිනදා කතා බහේදී අපිට අහන්න සිද්ධ වෙන අපිට කියන්න සිද්ධ වෙන දේවල් ඉගෙන ගන්න නම් ඔයා දිගටම මගේ channel එකත් එක්ක රැඳී ඉන්න ඕනේ. මේ පාඩම ඔයාට ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මගේ online classes එහෙම නැත්නම් නේවාසික පුහුණු කඳවුරු වලට සම්බන්ධ වෙන්න කැමති නම් මෙන්න මේකටත් සවන් දෙන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 01 11 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.